නෑ අපිට මෙහෙමයි, අපි කරූ ජයසූරියයි පාටලී චම්පකයි රාජිතයි ඔය වගේම අනුරු කුමාර දිසානායකයි පිල් ගොඩක තියන්නේ, එක පිලක තමයි තියන්නේ. ඔය ඔය සියලු සේනා එකතු වෙලා තමයි අපේ පිලට පහර ගහන්න ඉන්නේ කියන එක අපි දන්නවා. ඒකට විශාල සහයෝගයක් ජාත්‍යන්තරයෙන් ලැබෙනවා කියන එකත් අපි දන්නවා. ඒ සියල්ල වෙනුවෙන් මේ වෙද්දි අපි වැඩසටහන් ගණනාවක් අපි පක්ෂයක් විදියට ඒවට ඔරොත්තු දෙන බැරියර් අපි හදලා තියෙනවා. ඒ නිසා අපිට විශ්වාසයි අපේ බැරියර් එකේ ඉඳගෙන අපිට සටන් කරන්න පුළුවන්. අපි මේ සටන ජයග්‍රහණය දක්වාම ගෙනියනවා. දැන් මේ සටනේ ඔය නිර්මාණය කරපු මගේ විශ්වාසය, මගේ පෞද්ගලික විශ්වාසය නිර්මාණය කරපු දේවල්. හැබැයි රටේ ජනතාව බුද්ධිමත්. රටේ ජනතාව බලන් ඉන්නේ අන්තවාදීන්ව මේ සඳහා යොදවගන්නේ කවුද? රටේ ජනතාව අපෙන් අහනවා. අපි ඊකැන්වසින් එක ගියාම අහනවා අන්තවාදී කොටස් ඔයාලගේ හදන ආණ්ඩුවේ ඉන්නවද? අපි පැහැදිලිවම කියලා තියෙනවා අන්තවාදී කොටස් ඉන්නවනම් මේ තරුණ මන්ත්‍රීවරු අපි සියලු දෙනා අපි එකතු වෙලා අද මේ ප්‍රකාශ කරන්නේ. මීට කලිනුත් ප්‍රකාශ කරේ අපි ඒ තැන්වල ඉන්නේ නැහැ. ඒ නිසා අපේ නායකයෝ අපිට පොරොන්දුවක් දීලා තියෙනවා අන්තවාදී කොටස් නැතුව ඒ ජන ජන සමාජ නියෝජනය කරන නායකයින් එකතු කරගෙන වැඩකටයුතු කරනවා මිසක් එතෙන්ට යන්නේ නැහැ කියලා. ඒ නිසා ඒ දැන් අද වෙද්දී TNA සංවිධානයේ සජිත් ප්‍රේමදාස මහත්තයලා කතා කරලා තිනවා අපි දන්නෝ. ඒ වගේම අනිකුත් අන්තවාදී කොටස් නියෝජනය කරන හිස්බුල්ලා එහෙම නැත්නම් මේ රිෂාඩ් මේ බදුදීන් වගේ අයට කතා කරලා තිනවා. ඒගොල්ලෝ ඒ විදිහට හැඩ ගහනවා. නමුත් අපි ඉල්ලන්නේ ජාතියක් විදිහට, ශ්‍රී ලාංකිකයෝ විදිහට, මුස්ලිම් ජනතාවගෙනුත් දෙමළ ජනතාවගෙනුත් මේ මැජික් කාරයන්ට මේ වෙලාවේ අහුවෙන්නේ නැතුව නියම ප්‍රතිපත්තියක් තියෙන පක්ෂයක් එක්ක කටයුතු කරන්නේ. ඒ විශ්වාසනීය වැඩ පිළිවෙල අපි ගෙනියනවා. අපි දැන් තරුණ වැඩසටහන ගෙනාවා. ඒ වගේම අපි කාන්තා වැඩසටහන 31 වෙනිදා ගෙනනවා. ඒ වගේම අපි මේ රණවිරුවන්ගේ වැඩසටහන් ගෙනනවා. ඒ වගේම වෘත්තීය වේදීන්ගේ වැඩසටහන් ගෙනනවා. මේ සියල්ල ඒකරාශී කරගත්තාම අපිට දැනෙනවා අපිට මේ අපිට තර්ජනයක් කරන්න, අපිට ගැටලුවක් කරන්න ඉදිරිපත් වෙන කණ්ඩායම් වල එතන ඉඩ නැහැ කියලා. අපි අනුර කුමාර දිසානායක මහත්මයා ජනාධිපති අපේක්ෂක හැටියට ඉදිරිපත් කරුණාම අපි අභියෝග කරේ ඒක අවසාන සතියේ වෙද්දි ඉල්ලාස් වෙන්න නැමෙයි ජනාධිපති ධුරේ ජනාධිපති වර්ණයට ඉදිරිපත් වෙලා ඒක අවසාන වෙනකන් ඡන්දයට ඉදිරිපත් වෙන්න ඕනේ කියලා. එහෙම නැතුව අවසානයේදී මේ ලක්ෂ 3 ආයේ නැවතත් එක්සත් ජාතික පක්ෂ කණ්ඩායමට එක්කව කරන්න හදනවා නම් අර එදා තිබ්බ කූට වැඩපිළිවෙල නැවතත් ආරම්භ කරලා තියෙනවා.